Dihen's diary. No cook playdough එකක් හදමුද? බලන්නක බබා කොහොමද හදන්නේ කියලා. පාන් පිටි කෝප්පයක්. ඒ ගන්න කෝප්පෙන්ම භාගයක පමණ ලුණු. කුඩු ලුණු නම් වඩාත් හොඳයි. තෙල් හැඳි 2 හෝ 3ක් දාන්න. එය අනා ගැනීමට වතුර භාවිතා කරන්න. වතුර එකපාර දාන්න එපා. සැරින් සැරේට පොඩ දාලා බලන්න. ඇනෙන හැටි ඒ අනුව තමයි වතුර දාගන්න ඕනේ. වතුර වැඩි වෙලා මේක දියාරු වගේ වුණොත් ඔයාට පුළුවන් ඒ වෙනුවට පිටි ලුණුයි පොඩ එකතු කරලා ආයෙත් මිශ්‍රණය මේ වීඩියෝ එකේ පෙන්වන ආකාරයට මේ වගේ හදාගන්න. දාගත්ත පිටි ලුණු තෙල් වතුර දාලා මේ මිශ්‍රණය හොඳින් මෘදු වන තුරු ඇනෙන්න ඕනේ. ඉතින් ඒ ටික අනලා දුන්නේ මම. මොකද බබාත් එක්ක වැඩ කරද්දී එයාට ඕනේ එයත් කරන්න. ඉතින් මම ටිකක් අනලා එයාගේ අතට දුන්නා. ඊටු ටික එයාට අනාගෙන යන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වීඩියෝ එකේ ඊටු ටික එයා කොහොමද කරගෙන යන්නේ කියලා. මේ ප්ලේඩෝ එක හරියට හැදුනම හරියටම ක්ලේ එක වගේම තමයි. ඉතින් බබාලට මේ වගේ අනන එක, ගුලි කරන එක, මේවෙන් හැටතල නිර්මාණය කරන එක ගොඩක්ම හොඳයි. අරක චූටි ඇඟිලි වල මාංශ පේශීන් වල වර්ධනයට. හදාගත්තු ඩෝ එක කොටස් කරලා වර්ණ ඉදින් තමයි කරේ. ඉතින් ෆුඩ් කලරින් වලින් තමයි අපි මේකේ වර්ණ යොදාගත්තේ. අපි මේ ප්ලේඩෝ එක හදාගත්තේ බබාට පොඩි ආසාවක් තිබුණා කේක් එකක් හදන්න. ඉතින් එයාට කේක් එක හදන්න තමයි මම මේ ප්ලේඩෝ එක හදන හැටි කියලා දුන්නේ. අවශ්‍ය පාට හදාගෙන එයාගේ චූටි බාලු පැටියෙක් ඉන්නවා සෙල්ලම් බඩුවක්. ඒ කියන්නේ ටෝයි එකක්. ඉතින් එයාගේ බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරන්න තමයි ඩිහෙන් මේ කේක් එක හදන්න සූදානම් වෙන්නේ. මේ නිර්මාණය සිදු කිරීම තුළින් බබාගේ මම කාර්යයන් 3ක් ඉටු කරගත්තා. බබාම තමයි බඩු අරගෙන දෙයක් හදන්න පුරුදු වුණේ. ඒ වගේම එයාගේ නිර්මාණශීලීත්වයත් ඇති වෙනවා. මේ කේක් එක එයාම තනියම ඩිසයින් කරන නිසා. ඒ වගේම එයාගේ චූටි ඇඟිලි වල සියුම් මාංශ පේශීන් වර්ධනයටත් මේක ඉවහල් වෙනවා. හැදුව කේක් එක සූදානම්. බින්ගෝගේ බර්ත්ඩේ එක සමරන්න යාළුවෝ සූදානම් වෙලා ඇවිත් ඉවරයි. මේ හැම දෙයක්ම ලේස්ති කරෙත් බබාම තමයි. අකුරු ටික විතරක් තියලා දුන්නේ. අම්මා ඒකත් අහගත්ත අම්මා හැපි බර්ත්ඩේ තියන්නේ කොහොමද කියලා.
ටෝයි බින්ගෝට හදපු කේක් එක කැපුවෙත් බබාම තමයි බින්ගෝගේ අතින් අල්ලගෙන. බබාගේ මේ වයසේදී මේ වගේ බර්ත්ඩේ 4-5ක් අනිවාර්යයෙන්ම මාසයක් ඇතුළත සෙලිබ්‍රේට් වුණා. නැවත වීඩියෝ එකකින් හමු වනතුරු ඔබට සුබ දවසක්.